මම අද ඔයාලට උගන්වන්න යන්නේ තවත් වටිනා උපකාරක ක්‍රියාපදයක්, එහෙම නැත්නම් ක්‍රියාපදයක්. ක්‍රියාපදයක් හැටියටත් පාවිච්චි කරනවා, උපකාරක ක්‍රියාපදයක් හැටියටත් පාවිච්චි කරනවා. ඔයාලා හොඳට මතක තියාගන්න ඕනේ, අතීත කාලෙන් වාක්‍ය අහනකොට ඔයා කෑවද? ඔයා එහෙ ගියාද? ඔයා මට අඬ ගැහුවද? ඔයා දවල්ට කෑවද? උදේට කෑවද? රෑට කෑවද? ඔයා වතුර බිව්වද? මෙන්න මේ වගේ සිංහල අදහස් එනකොට අනිවාර්යයෙන්ම භාවිතා කරන්න ඕනේ මේ ඩිඩ් කියන එක ගැන. ඩිඩ් දාලා තමයි අපි මේ ප්‍රශ්න ටික අහන්නේ. ඔයා මාව දැක්කද කියලා කිව්වොත් එහෙම ඩිඩ් යූ සී මී. ඔයා බත් කෑවද කියලා ඇහුවොත් එහෙම ඩිඩ් යූ ඊට් රයිස්. ඔයා මට අඬ ගැහුවද කියලා ඇහුවොත් එහෙම ඩිඩ් යූ කෝල් මී. ඔයා ඒක දැනගත්තද කියලා ඇහුවොත් එහෙම ඩිඩ් යූ නෝ ඉට්. ඔයා මෙහෙ ආවද කියලා ඇහුවොත් එහෙම ඩිඩ් යූ කම් හියර්. මේ ඩිඩ් කියලා හැමතිස්සෙම දානක මේ ඩිඩ් එක තමයි තාම ප්‍රබල පාස්ට් ටෙන්ස් එකේ. අනිත් තව ප්‍රබල දේවල් තියෙනවා, බට් ඩිඩ් කියන එක නะ අතිශයින්ම ප්‍රබලයි. ඒ කියන්නේ පාස්ට් ටෙන්ස් එකේ විවිධ වාක්‍ය රටා අපි අහන්න ඕනේ. ඒ වාක්‍ය රටා අහනකොට මේ ව්‍යාකරණය කියන එක අවබෝධ කරගන්නේ නැතුව without understanding of grammar nobody can speak in english. මේ ඩිඩ් කියන එක නะ මුළු ලෝකේ සියලු පුරවැසියෝ භාවිතා කරන්න ඕනේ. ඔයා මට අඬ ගැහුවද කියන එක අහන්න තියෙන එක ක්‍රමයයි. ඒ තමයි did you call me. ඔයා ලිපිය ලිව්වද? did you write the letter? ඔයා TV බැලුවද? did you watch TV? ඔයා වැටුණද? did you fall? මෙන්න මේ විදිහට ඔයාලා පුළුවන් තරම් ක්‍රියාපද දාලා මේ did එක ප්‍රගුණ කරගන්න.